Sitala Guinea, yeah. Sitala Guinea, Nivana Villa Guinea, yeah. Sitala Guinea, Satigana Mehena Colonidi, yeah. Na Colonidi, Satana Vitaragana Vili, Colabadan and Nevada Guinea, yeah. Dine TV. අපි අදත් ආණ්ඩුවට කියන්නේ අපක්ෂපාතීව පරීක්ෂණ කටයුතු කරන්න. මේ කිසියලු කාරණා ගැන හොයලා බලන්න. ඉතින් යම් කිසි කෙනෙක් තමන්ගේ ස්වාමි පුරුෂයා ඉනට අත තියන් ඉන්නවා කියලා හඳුනාගත්තා නම් පොලිසිය මාධ්‍ය ප්‍රකාශකවරයා කියන විදිහටම ඒ අයගේ ස්වාමි පුරුෂයාද අය පහුගිය දිනවල කොහෙද ජීවත් වුනේ? කාත් එක්කද හිටියේ? කවුද ඇසුරු කරේ කියන කාරණාත් ආණ්ඩුව සහ පොලිසිය හොයලා බලන්න ඕනේ. මම විධානගමගේ ඉඳුවර අමීෂ් මාදේව මගේ වයස 16යි මම මේ කතා කරන්නේ මගේ තාත්තා වෙනුවෙන්. තාත්තා කියන්නේ අරුණ විධානගමගේ නොහොත් කජ්ජා. නැතුව කිසිම දේශපාලනඥයෙක් වෙනුවෙන්වත් දේශපාලන පක්ෂයක් වෙනුවෙන්වත් නෙමෙයි මම කතා කරන්නේ. ඔය මියගියා කියන පුද්ගලයා 2012 දී මිය ගියද්දී මගේ තාත්තා වැඩ කරේ හොරණ කොළඹ බස්වල. ඒ කියන්නේ එක සීසි රෝඩ් එකේ තමයි මගේ තාත්තා බස් කොන්දොස්තර කෙනෙක් වශයෙන් වැඩ කරේ. මොකද ඒ දවස් මම හොඳා කරම දන්නවා මම ඉපදිලා එතකොට අවුරුදු 3යි කොළඹ සියලෙන් ගිහලා මගේ ප්‍රශ්න කරා එදින මගෙන් ඇහුවා මේ ඉන්නේ ඔබේ තාත්තද කියලා අපිට අඳුර ගන්න පුළුවන්ද කියලා වීඩියෝ පාටයක් පෙන්නලා. මම කිව්වා සර් එතකොට මට ඒ කියන්නේ ඒ කාලේදී මට තාත්තා අඳුර ගන්න බෑ. නමුත් මගේ තාත්තගේ අංග ලක්ෂණ වලින් ඔය මගේ තාත්තා නෙමෙයි. ඒ තාත්තට කොන්දේ අමාරුවක් තිබ්බා කියලා අම්මා කියලා තියෙනවා. මගේ අම්මා කියලා තියෙනවා. ඇත්ත මගේ තාත්තට කොන්දේ අමාරුව පටන් ගත්තේ 2016 ඉඳන් පස්සේ. මට කියන්න තියෙන්නේ මගේ තාත්තා ඒක වැරද්ද කරලා නැහැ. මම හොඳ සාක්ෂියතුව මම කියන්නේ. ඔය කියන පුද්ගලයා මරන්න සම්බන්ධ නැහැ මගේ තාත්තා. මම කිසිම දේශපාලන පක්ෂයක් වෙනුවෙන්වත් පුද්ගලයෙක්වත් වෙනුවෙන් නෙමෙයි කතා කරන්නේ. මම කතා කරන්නේ මගේ මියගේ තාත්තා වෙනුවෙන් මම කතා කරන්නේ. ඒ අම්මා ඔය සිද්ධිය කියන්නේ මගේ තාත්තා මිය යද්දී අම්මා හිටියේ ඩුබායි රාජ්‍යයේ. ඒ කියන්නේ තාත්තගේ ඩ්‍රයිවර් එක තමයි අපේ අම්මට සම්බන්ධතාවයක් තිබුණේ. ඒ සම්බන්ධතාවය තිබුණ එක මටයි අහුනේ. නිවුස් එකක් කියලා කියලා. පස්සේ මම නිවුස් එක බලනකොට මට ඇඬුණා. මොකද මම දන්නවනේ මගේ තාත්තා උණු දෙයක් කරේ නැහැ කියලා. එදා ඔය වීඩියෝ පටේ මට පෙන්නද්දි අම්මත් හිටියේ මමත් හිටියේ සීයේදී. අම්මගෙන් වෙනම ප්‍රශ්න කරේ. මගෙන් වෙනම ප්‍රශ්න කරේ. අම්මේ ඒ වෙලේ මට ඇහෙන බොරුවට කිව්වා මට හොඳටම මතකයි. නෑ සර් ඕක වෙන්න බෑ ඔය අරුණ නෙමෙයි. ඔහොම ඉන්නේ නැහැ කියලා. දැන් මෙහෙම තමන්ගේ ස්වාමි පුරුෂයා මේ වැරද්ද කරා කියලා එයා තමන්ගේ ගැහණිය පිළිගන්නව නම් අනිවාර්යෙන් පොලිසියට පුළුවන් පිළිගන්න. මොකද ළමයෙක් කියන්නේ අවුරුදු 16ක ළමයානේ මම. ඒ කියන්නේ තාත්තා 2012 මට අවුරුදු 3යි. මට අවුරුදු 3ක ළමයෙක් බෑ ඒ කාලේ තාත්තා වඳුර ගන්න. ඇත්ත. නමුත් මට මගේ තාත්තා වඳුර ගන්න පුළුවන්. ඔය මේ දැන් ඔය මරුණා කියන කෙනා 2012 නැති වෙලා තියෙනවා. 2012 නැති වෙච්ච එකට ඇයි මෙච්චර කාලයකට රජයකට බැරි වුණේ හොයාගන්න බැරුව කෙනෙක්. මගේ හිංසක තාත්තා මරුණාට පස්සේ එයාගේ පිටට ඔක්කොම වැරදි දාලා කරන එක මං අහන්නේ හරියද? ඉතින් මට එච්චරයි කියන්න තියෙන්නේ. මම මේ සිද්ධිය සම්බන්ධයෙන් සියලුම දේවල් සත්‍ය ප්‍රකාශ කරේ. ඒ දරුවව කවුරුත් ගෙනල්ලා මේ පොහොට්ටුවේ කාර්යාලේ මාධ්‍ය සාකච්ඡාවක තිබ්බේ නැහැ. ඒ ගරුවව කවුරුත් ගිහිල්ලා පන්ති තියලා පොහොට්ටුකාරයෝ ගිහිල්ලා මේ කෙරුවේ නැහැ. මිද්දෙනියේ වෙඩි ප්‍රහාරයකට හසුව මියගිය මරණකරුගේ වැඩිමහල් පුත්‍රයා ඇඟ කිලිපොලායන අනාවරණයක් කළේ. ඇඟ කිලිපොලායන අනාවරණයක් කළේ. ඇඟ කිලිපොලායන අනාවරණයක් කළේ. දැක්කනේ ඊයේ වෙච්ච දේ චඩුදීන්ගේ සිද්ධිය සම්බන්ධයෙන් බොරු සාක්ෂි හදන්න ගියා. පැය 24ක් යන්න කලින් අධිකරණයට දක්වන්න ඕන කරුණු මාධ්‍යයට දක්වලා වැඩි අනාගත්තා. මම විධානගමගේ ඉඳුවර අමීෂ් මාදේව මගේ වයස 16යි මම මේ කතා කරන්නේ මගේ තාත්තා වෙනුවෙන්. මම කිසිම දේශපාලන පක්ෂයක් වෙනුවෙන්වත් පුද්ගලයෙක්වත් වෙනුවෙන් නෙමෙයි කතා කරන්නේ. මම කතා කරන්නේ දේශපාලනඥයෙක් වෙනුවෙන්වත් දේශපාලන පක්ෂයක් වෙනුවෙන්වත් නෙමෙයි මම කතා කරන්නේ. මම නැවත කියන්නේ මම කිසිම දේශපාලනඥයෙක්වත් දේශපාලන පක්ෂයකටවත් නෙමෙයි මම මේ කතා කරන්නේ මගේ තාත්තා වෙනුවෙන්. ඒ හින්දා දැන්වත් සාධාරණ පරීක්ෂණයක් කරන්න. ඒක චඩුදීන්ගේ ආත්මයටත් කරන සාධාරණයක්. අපේ තාත්තගේ ඩ්‍රයිවර් එක තමයි අපේ අම්මට සම්බන්ධතාවයක් තිබුණේ. ඒ සම්බන්ධතාවයේ තිබුණ එක මටයි අහුනේ. මම ඒක තාත්තට කියනවා. ඊට පස්සේ දවසක් අපි තාත්තා ඔක හරි මේ ඒ ඩ්‍රයිවර් එක අපේ ගෙදරට එද්දි මට අහුණා. ඊට පස්සේ මම තාත්තට කෝල් එකක් කරා. තාත්තා ගෙදර හිටියේ නැහැ මේ අවස්ථාවේදී. මම තාත්තට කෝල් කරාට පස්සේ තාත්තා ඊට පස්සේ ප්‍රශ්නේ ඊට පස්සේ දෙන්නම අල්ලගත්තා. කාමරේ තියලා අල්ලගෙන ප්‍රශ්න කරා දෙන්නගෙම. ගැහුවා. බොරු කියනවා නෑ ගැහුවා සම්පත් රාමනායක කියන පුද්ගලයාට තාත්තව දඩුවම් කළා. තාත්තා කිව්වා ඔබ ගමේ ඉන්න බෑ. ගමේ හිටියොත් මං ඔබ මරනවා කියලා. එහෙම කිව්ව එකට ඊට පස්සේ තාත්තා බොරු චෝදනාවක් මත තාත්තා රිමන්ඩ් වෙනවා. බොරු චෝදනාවක් කියන්නේ ගිනියවියක් තිබුණා කියලා රිමන්ඩ් වෙන්නේ. නමුත් ගිනියවියක් නෙමෙයි තිබුණේ කියන්නේ පණිවිඩ හුමාර කරන යන්ත්‍රයක් වෝකි ටෝකි කියලා. ඒ යන්ත්‍ර 4ක් සමග තාත්තා රිමාන්ඩ් වෙනවා මාස 5කට. මාස 5මාරකට. ඒ මාස 5මාර රිමන්ඩ් වෙන අතරතුර තාත්තගේ තිබුණ ඉඩමක් විකුණලා අම්මගේ අයිතියට තිබ්බ තාත්තගේ ඉඩමක් විකුණලා අම්මා රට යනවා. අම්මා රට ගියාට පස්සේ මම තමයි තාත්තා අපතේ මේ මාස 5කට කලින් එළියට ගන්න. ඒ කියන්නේ නැති වෙන්න මාස 5කට කලින්. නැති වෙන මාස 2කට කලින් තමයි තාත්තා මං එළියට ගන්නෙ. ඊට පස්සේ අම්මා බය වුණා. අම්මා හොයන්න ගත්තා තාත්තා එළියට ඇවිල්ලා. අම්මා හැමතැනම හෙව්වා. අම්මගේ පවුලේ අයගෙන් හෙව්වා. අපි විදේශ ගමන් එකෙන් බැලුවා රට ගිහිල්ලා තියෙදි කියලා අපෙම හෙව්වා. ඊට පස්සේදී අපිට හම්බුණා මේ දෙන්න එකට ඉන්නේ කියලා. මේ අම්මගේ හොරමිනියයි අම්මයි. මම අසරණ අවස්ථාව තියෙනවා. මම පාසල් යද්දි මගෙන් අහලා තියෙනවා ඕන තරම් දෙමෝපිය රැස්වීම වලට හැමෝගෙම එන්නේ අම්මලා.
මගේ ආවේ තාත්තා හැම තැනකදී මගේ තාත්තා මං අසරණ වුණා. පූර්ණ නිගමනයකට ඇවිල්ලා සම්මුතිත පූර්ණ නිගමනයකට ඇවිල්ලා එතකොට අතුරුදහන් වෙන්න හේතු දෙකක් කියනවා. එකක් තමයි ඕගොල්ලන්ගේ පවුල ගැන ලියපු පොත, පවුල් ගස. අනෙක් පැත්තේ එවකට හිටපු ඕගොල්ලන්ගේම කැබිනට් ඇමතිවරයෙක්ගේ පෞද්ගලික පවුල් ජීවිතයක් ගැන ලියපු මේ කාරණා. ඔය කාරණා දෙක අතර තමයි දෝලණය වෙන්නේ. නෑනේ. පවුල් ගහන්න නැත්තේ මොකද? ඕගොල්ලන්ගේ පවුලේ තරම්. ඒක පොතක් ලියන දෙයක් අපි පිළිගන්නවනේ. පොතක් නෙමෙයි. ඉතින් පොතක් ලියන මිනිස්සෙක් අපි තරහ වෙන්නේ නෙමෙයි මේ පිටු 555 ලියන්න පුළුවන්. ඕගොල්ලන්ගේ පවුල් ගහගෙන. හරි ලස්සනයි. very good. DIG ප්‍රසන්න නානායක්කාර කියනවා මේවා ලියලා හොයන්න ගිහිල්ලා මැරුම් කන්නද හදන්නේ. තමුසෙට ලසන්තර වෙච්ච දේ තමයි වෙන්නේ. තමුසෙ ළමයි ඉන්නව නේද? අරුන්ගෙන් මැරුම් කන්න නැතුව තමුසෙගේ සටහන් නෝට් පොත මට දීපන්. පිප්පොකට් කාර්යය පිප්පොකට් එක ගහලා ඉස්සෙල්ලම දුවන්නේ පිප්පොකට් කාර්යය. දුවලා කියනවා අන්න හොරෙක් දුවනවා කියලා පිප්පොකට් එක ගහපු එක දුවනවා. අනිත් සේරම පිප්පොකට් කාර්යය පස්සේ දුවනවා. ඉතින් ඒ වගේ මේකේ සම්බන්ධය මොකද? තමයි මේකේ නෑ පිප්පොකට් තමයි මේකයි. කුඩු වලට යට වෙලා කුඩු කාර්යෝන්ගේ කුඩු බෙදලා අයිස් කියයි අරක කියයි මේක කියයි අපේ දරුවෝ දුර්වල කරන මානසිකව දුර්වල කරන ශාරීරිකව දුර්වල කරන ජාතියක් ගොඩනගන්න හදනවා. ඔවුන්ව ඒවයින් බේරා ගැනීමේ වගකීම අපි සියලු දෙනාටම තියෙනවා. ඒකින්ද තමයි මම කිව්වේ කුඩු කාර්යෝන්ට කියනවා 17 වෙනිදා ටිකට් එක අරගෙන ලංකාවෙන් පිට වෙනවා. ඊළඟ ආණ්ඩුව පොහොට්ටුව කියන එක ඒගොල්ලන්ට පේනවා. රටේ ජනතාව දන්නවා. රටේ ජනතාව වතාවක් දෙවතාවක් තුන් වතාවක් මේගොල්ලන්ගේ වචන වලට රැවටුණා. ඒ නිසා මං හිතන්නේ තර්ජනයේ පොහොට්ටුව විතරයි. තර්ජනයේ නාමල් රාජපක්ෂ ඒ වගේම මහින්ද චින්තනයේ විතරයි. දරුවන්ට කියලා ආවද මගේ ජීවිතය ගියත් මම කතා කරනවා අපේ ජනාධිපතිතුමනේ අපි ඡන්දය දීලා කොටිච්චේ ජයරගත්තු අපේ මෙම්බල් වීරවංශ බේරලා දෙන්න එතුමාගේ උස්පටික ඉකරුණේ යන්නේ අපේ ලාංකාවට තව වැඩ ගන්න තියෙනවා අපේ මහජනයට තව සේවය ගන්න තියෙනවා කරුණා කරලා ආවාය පිටලා ඡායට කියන්නේ කරුණා කරලා යන්න කියලා මෙච්චර කාලයක් ඉවසුව ඇතිද අපේ මෙතුමාට කිසි දෙයක් වෙන්න දෙන්න බෑ ඔය මාධ්‍යයේ අරගෙන පෙරේ රාවඩ වැඩන්නේ කාගේ හරි සහයෝගය වනේ මෙතුමාගේ ඊළවංශගේ පඩ බේරලා දෙන්න ඊළවංශගේ පඩ බේරලා දෙන්න ඊළවංශගේ පඩ බේරලා දෙන්න එහෙම නැත්නම් එතුමා වෙනුවෙන් ඡන්දය දුන්නු අපි සේරම මැරෙන්න ලෑස්ති වෙන්න කියලා මම ඉල්ලා සිටිනවා පුතේ